කැතෝට කිරණවල ගුණ විද්‍යාගාරයක් තුළදී ආදර්ශනය. 1880 මැදභාගයේදී බ්‍රිතාන්‍ය ජාතික විලියම් ක්‍රූක්ස් කරපු අඩු පීඩන වායු හරහා විද්‍යුතය සන්නයනය කිරීම පිළිබඳ පරීක්ෂණයකදී තමා මේ කැතෝට කිරණ පිළිබඳ සොයාගන්න හැකි වුණේ. එහිදී ලැබුණු නිරීක්ෂණ නැවත ආදර්ශනය කර පෙන්වීමක් තමා මෙහිදී සිදු කරන්න හදන්නේ. මුල් කැතෝඩ කිරණ වල චූෂණ පොම්ප ආධාරයෙන් ඒ අවස්ථාවේදී වායු පීඩනය අඩු කරගන්න ඒවා වුණත් වර්තමානයේදී අභ්‍යන්තර පීඩනය අඩු කර මුද්‍යා ලැබූ මේ වගේ කැතෝඩ කිරණ වල දැක් ගන්න පුළුවන්. අනිත් දේ තමයි මෙහිදී ආදර්ශනය කරලා පෙන්වන ගුණයන්ට අදාළව විවිධ වෙනස්කම් සහිතවම නිෂ්පාදනය කරපු කැතෝඩ කිරණ වල දකින්න පුළුවන්. සාමාන්‍ය තත්ත්ව යටතේදී වාතය හරහා විද්‍යුත් සන්නයනය වෙන්නේ නැති නිසා අපිට වැඩි විභව අන්තරයක් සහිත සරල ධාරාවක් මෙතෙන්දී සපය ගන්න වෙනවා. ඒ සඳහා මේ උපකරණය භාවිත කරනවා. මෙයින් අධිවිභව දඟරේ ක්‍රියාව වගේම ප්‍රත්‍යාවර්ත ධාරාවක් සරල ධාරාවක් බවට පත් කිරීමකුත් සිද්ධ වෙනවා. ඔයාලට පේනවා මේ උපකරණ ක්‍රියාත්මක කළාම අධික විභව අන්තර නිසාම මේ අග්‍ර දෙකෙන් කුළුඟි පැනීමක් සිද්ධ වෙනවා. අපි දැන් බලමු මේ කැතෝඩ කිරණ මොනවද කියලා. මෙතෙන්දී ඔයාලට පේන විදිහට කැතෝඩ කිරණ අවර්ණයි. වර්ණයක් නැහැ. නමුත් කැතෝඩ කිරණ වලට සමහර රසායනික සංයෝග මත ගැටිලා ප්‍රතිදීප්තියකින් සංසිද්ධිය මගින් වර්ණ ඇති කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතන මේ වීදුරු පිටියේ කොළපාට වර්ණයක් පේන්නේ තේ සංසිද්ධියට අනුව. දැන් මේ වර්ණ ඇති වෙන පිටියට විරුද්ධ පැත්තේ තමයි කැතෝඩේ පිහිටන්නේ. ඒ කියන්නේ මේ කිරණ නිකුත් වෙන්නේ කැතෝඩේ. ඒ නිසා තමයි මේ කැතෝඩ කිරණ නම මේ කිරණට දීලා තියෙන්නේ. අපි දැන් මේ කැතෝඩ කිරණ ගමන් මාර්ගයේ ඉස්සරහින් ලෝහ කුරුසයක් තියලා බලමු. දැන් මෙතෙන්දී ඔයාලට දැක ගන්න පුළුවන් මේ කුරුසයේ ඡායාව මේ වීදුරු බිත්තිය මත ඇති වෙනවා. එහෙම වෙන්නේ මේ කැතෝඩ කිරණ සරල රේඛාව ගමන් කරන නිසා. දැන් මේ කැතෝඩ කිරණ වල විශේෂත්වය තමයි මෙහිදී කැතෝඩය සහ ඇනෝඩය අතර පිරි පීල්ලක් දිගේ භ්‍රමණය විය හැකි සැහැල්ලු හබල්සකක් නැත්තම් බඹර පෙත්තක් තියෙනවා. දැන් බලමු අපි විද්‍යුතය ලබා දුන්නම ඔයාලට දැක් ගන්න පුළුවන් මේ හබල්සක කැතෝඩේ දිශාවේ ඉඳලා ඇනෝඩේ දිශාවට භ්‍රමණය වෙනවා. ඒ කියන්නේ මේ හබල්සකට චාලක ශක්තියක් හිමි වෙලා තියෙනවායි කියන එකනේ. එහෙම ලැබුණා නම් ඒ ලැබෙන්නේ මේ කැතෝඩ කිරණ වැදීම නිසා. ඒ කියන්නේ මේ කැතෝඩ කිරණ සතු චාලක ශක්තියක් තමයි මේ හබල්සකට සම්ප්‍රේෂණය වෙලා තියෙන්නේ. එහෙම වෙන්න නම් එයින් පැහැදිලි වෙන මේ කැතෝඩ කිරණ ගම්මතාවක් සහිත අංශුමය ස්වභාවයකින් යුක්ත වෙනවායි කියන එක. දැන් මෙතනදි මේ ඔයාලට පේන විදිහට හබල්සකේ විවිධ වර්ණ පේන්නේ එහි ආලේප කරලා තියෙන රසායනික ද්‍රව්‍ය කැතෝඩ කිරණ සමග ඇති කරන ප්‍රතිදීප්තිය නිසා. සහ මෙතනින් නැවතත් කැතෝඩේම තමයි මේ කැතෝඩ කිරණ නිකුත් වෙන්නේ කියන අදහස නැවතත් මතුවෙනවා. මොකද මේ හබල්සක භ්‍රමණය වෙන්නේ කැතෝඩයේ දිශාවේ ඉන්නලා ඇනෝඩයේ දිශාවට. දැන් අපි තවත් පොඩ්ඩක් වෙනස් කැතෝඩ කිරණ නලය භාවිතා කරලා බලමු. මෙහිදී කැතෝඩ කිරණ නලයේ කැතෝඩේ ආසන්නේ මේ කිරණවල මාර්ගය හරස් කරලා තියෙනවා. නමුත් ඒ බාධකයේ සිහින් දික් සිදුරක් පවතිනවා. එහෙම කරලා තියෙන්නේ එන සම්පූර්ණ කැතෝඩ කිරණ කදම්බයම ගන්න නැතුව ඒ කැතෝඩ කිරණ කදම්බයෙන් සිහින් තීරුවක් වෙන් කරලා ගන්නවා. ඊට පස්සේ මේ ඒ සිහින් තීරුවෙන් පෙරිලා එන කැතෝඩ කිරණ තීරුව ස්පර්ශ වේගින් යන විදිහට මේ කැතෝඩ කිරණ නලය ඇතුලේ තිරයක් තියලා තිනවා. මේ තිරේ පොඩි ආනතියකින් තියලා තියෙන්නේ. මොකද එහෙම තියලා තියෙන්නේ මේ කැතෝඩ කිරණ ස්පර්ශ වීමෙන් ප්‍රතිදීප්තිය මගින් කොළපාට වර්ණයක් ඇති කරනවා. එතකොට අපිට මේ කැතෝඩ කිරණ වල ගමන් මාර්ගයේ එහි හැසිරීම අධ්‍යයනය කරන්න පහසු වෙන තමා මේ විදිහේ සැකැස්මක් මේ කිරණ නලය ඇතුලේ තියෙන්නේ. දැන් අපි විද්‍යුතය සැපයුවාම මෙතන පේනවා සිහින් කොළපාට තීරුවක් අපි අපේක්ෂා කළ ආකාරයටම. දැන් මේ කැතෝඩ කිරණ ගමන් මාර්ගයට ලම්බකව අපි චුම්බක ක්ෂේත්‍රයක් ඇති කළොත් ඔයාලට පේනවා මේ තනි කෙලින් ගමන් කරපු කිරණ ධාරාව ගමන් ගන්නා මාර්ගයේ අපගමන වෙනවා. දැන් අපි චුම්බක ක්ෂේත්‍රයේ ඒ විදිහටම තියාගෙන නමුත් චුම්බක ක්ෂේත්‍රයේ දිශාව මාරු කරනවා. දැන් ඔයාලට පේනවා මේ අපගමනේ වෙච්ච මාර්ගයේ වෙනස් වෙනවා. මේ කැතෝඩ කිරණ අපගමනේ වෙන්නේ චුම්බක ක්ෂේත්‍රයට ලම්බක තලයක් ඔස්සේ.
ඒ නිසා තමයි මේ මාර්ගයේ කැතෝඩ කියන වල මාර්ගයේ වෙනස් වීමත් අපිට තිරේම දැක් ගන්න පුළුවන්. මේක තවත් පැහැදිලි වෙනවා වලට අපි මේ චුම්බක ක්ෂේත්‍රය මේ තිරයට සමාන්තර තලයක ඇති කළොත් ඒවල වෙන මේ මෙතෙන්දි එක තැනකින් මේ කොළවරණ අතුරුදහන් වෙනවා. එහෙම වෙලා තියෙන්නේ එතනින් හැරිලා මේ තිරෙන් ඉවතට තමයි දැන් කැතෝඩ කියන ගමන් කරන්නේ. අපි කලින් කිව්වා කැතෝඩ කියන වර්ණයි මෙතන ප්‍රතිදීප්තිය ඇති කරන්න දෙයක් නැති නිසා අපිට ඒ කැතෝඩ කියන හැරෙන තැන ඉඳලා මේ කොළපාට තීරු නොපෙනියමක් සිද්ධ වෙනවා. දැන් මේකේ පැහැදිලි වෙන්නේ මේ කැතෝඩ කිරණ වලට යම් ආරෝපණයක් තියෙනවා කියන එක. මොකද චුම්බක ක්ෂේත්‍රයේදී අපගමණය වෙන්නේ ගමන් කරන ආරෝපණ. මේ විදිහටම අපි කැතෝඩ කිරණ ගමන් මාර්ගයේ දෙපසින් විද්‍යුත් ක්ෂේත්‍රයක් ඇති කරනවා චුම්බක ක්ෂේත්‍රයක් වෙනුවට. දැන් මේ කැතෝඩ කිරණ වල නම් ඒ සඳහාම නිපදවලා තියෙනවා. ඔයාලට පේනවා මේ කැතෝඩයේ පැත්තට එන තවත් ලෝහාග්‍ර දෙයක් පවතිනවා. අපි මේකෙන් මේ ඉහළ අග්‍රයට ඉහළ තහඩුවට ඍණාරෝපණයක් ලබා දෙනවා. එහෙම ඍණාරෝපණයක් ලබා දෙන්නේ අපි ඒ තහඩුව භූගත කිරීමක් සිද්ධ කිරීම වගේ. දැන් මෙතෙන්දී ඔයාලට දැක් ගන්න පුළුවන් අර ගමන් කරපු කැතෝඩ කිරණ පහළට නැමිලා ගමන් කරන්නේ. ඒ කියන්නේ ගමන් කරපු මාර්ගයෙන් අපගමන වීමක් සිද්ධ වෙලා. දැන් ඇයි මෙහෙම වුනේ? මෙහෙම වෙන්න හේතුව තමයි මේ ඍණාරෝපිත තහඩුව මගින් මේ කැතෝඩ කිරණ විකර්ෂණය කිරීමක් සිද්ධ වෙනවා. අපි දැන් කලින් ආදර්ශනය කරලා බලනවා කැතෝඩ කිරණ වලට ආරෝපණයක් තියෙනයි කියලා. එහෙම මේ ආරෝපණ විකර්ෂණය වෙන නම් මේ ආරෝපණ සමජාතීය විය යුතුයි. එතනින් අපිට පැහැදිලි වෙනවා මේ කැතෝඩ කිරණ ඍණාරෝපිතයි කියලා.